අද සදහම් චාරිකා දේශකයාණන් වහන්සේ ගොරකාන කදුරුදුව ශ්‍රී දීපාරාම විහාරයේ විහාරාධිකාරී මොරටුව වෙල්ස් කුමරි විද්‍යාලයේ ආචාර්ය පූජ්‍යපාද හැඩිගොල්ලේ චන්දාලෝක ස්වාමින් වහන්සේ. වර්ෂ 1990 මැයි මස 31 වෙනිදා බදුරලිය හැඩිගල්ල සුදුවැලිපොත ග්‍රාමයේදී උපත ලැබූ උන්වහන්සේ වර්ෂ 2001 නොවැම්බර් 17 වනදා ගාල්ල වඳුරබ කුඩලමලහේන ශ්‍රී කස්සප බෝධිරාජ විහාරස්ථානයේදී පැවිදි දිවියට ඇතුළත් ඇත. වර්ෂ 2010 ජුනි 5 වෙනිදා මහනුවර මල්වතු විහාරයේදී උපසම්පදා ප්‍රෝජාවට පත්ව ඇත. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධිමත් වාසනාවන්ත ගුණබර කාරුණික පින්වතුනි, අවුරුද්දක් ගෙවිලා අලුත් අවුරුද්දකට මුහුණ දීලා ඉන්න මේ අවස්ථාවේදී ඔබ හැමදෙනාගේම ජීවිත ඒකාලෝක වෙන්නට තථාගත බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන ධර්ම කාරණාවක් මුල් කරගෙන කෙටි අනුශාසනාවක් අපි ඔබ වෙනුවෙන් මේ වෙලාවේ සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. අද දවසේදී අපි මේ අනුශාසනාව වෙනුවෙන් තෝරා ගන්නට යෙදුනා බුදුරජාණන් වහන්සේ එක් අවස්ථාවකදී මහා ප්‍රජාපති ගෝතමිය අරමුණු කරගෙන ප්‍රකාශ කළ අනුශාසනාවක්, ප්‍රකාශ කළ කාරණාවක්. එක වෙලාවකදී මහා ප්‍රජාපති ගෝතමිය බුදුරජාණන් වහන්සේට පූජා කරන්නට කියලා තමන්ගේ අතින්ම සිවුරක් සකස් කරනවා. ප්‍රජාපතිය මේ සිවුර සකස් කරගෙන බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න බොහොම සතුටින් එනවා. බුදුරජාණන් වහන්සේ ළඟට ප්‍රජාපතිය ඇවිල්ලා උන්වහන්සේගේ දෙපා වන්දනා කරලා එක පැත්තකින් වාඩි වෙලා මේ මහපු සිවුර අතේ තියාගෙන ප්‍රජාපතිය බුදුරජාණන් වහන්සේට ඉල්ලීමක් කරනවා. බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රජාපතිය කරන ඉල්ලීම තමයි, භාග්‍යවතුන් වහන්සේ, ඔබ වහන්සේ වෙනුවෙන් මම මේ චීවරයක් සකස් කරා. ඔබ වහන්සේ ගෙදරින් ආවට පස්සේ මට හිත සැනසෙන විදිහේ කිසිම දෙයක් ඔබ වහන්සේට දෙන්න බැරි වුණා. ඔබ වහන්සේ ගෙදර ඉන්න කාලේ නම් මම හැම වෙලේම ඔබ වහන්සේව හුරතල් කරා. ඔබ වහන්සේට ආහාර පාන ඕන වුණ වෙලාවට අනලා කරලා මම ඔබ වහන්සේට මේ දේවල් පිළිගන්නවා, කැව්වා, පෙව්වා, පෝෂණය කළා. නමුත් ගෙදරින් ආවට පස්සේ මට මොකුත් දෙයක් ඔබ වහන්සේට දෙන්න බැරි වුණානේ. ඒ හින්දා මම මේ අරගෙන ආපු සිවුර ඔබ වහන්සේ පිළිගන්න කියලා ආයාචනාවක්, ඉල්ලීමක් කළා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ප්‍රජාපතියගේ මේ ඉල්ලීම ප්‍රතික්ෂේප කරනවා. ප්‍රජාපතියගේ ඉල්ලීම ප්‍රතික්ෂේප කළා බුදුරජාණන් වහන්සේ ප්‍රජාපතියට කියනවා, ප්‍රජාපතිය, ඔබ බොහොම ආදරෙන් ගෞරවයෙන් මේ චීවරය සකස් කරගෙන ආවා කියලා මම දන්නවා. ඒ ආදරයේ ගෞරවයේ නිසාම තමයි ඔබ තමන්ගේ අතින්ම මේ චීවරය සකස් කරගෙන මට පූජා කරන්න ඕන කියලා අරගෙන ආවේ. ඒත් ප්‍රජාපතිය
ඔබ මාව විතරක් මූලික කරගන්නේ නැතිව ওই චීවරය සංඝයා වෙනුවෙන් පූජා කරන්න කිව්වා. බුදුන් වහන්සේ මෙහෙම අනුශාසනා කරාම ප්‍රජාපතියගේ හිත ටිකක් paludu වුණා. හිත ටිකක් කැඩුනා. ප්‍රජාපතිය ආපහු ඉල්ලීමක් කරනවා. තථාගතයන්න් වහන්සේ මම මේ චීවරය සකස් කරගෙන ආවේ ඔබ වහන්සේටමයි. මේ චීවරය සකස් කරන වෙලාවේදී ඒ හැම මොහොතකම මම ඔබ වහන්සේ පිළිබඳ අප්‍රමාණ ගෞරවයෙන් කල්පනා කරමයි මේ චීවරය සකස් කරේ. ඒ නිසා බුදුහාමුදුරුවනේ මම ගැන අනුකම්පාවෙන් කරුණාවෙන් මේ චීවරය පිළිගන්නකෝ කියලා කිව්වා. දෙවනි වතාවෙදිත් බුදුරජාණන් වහන්සේ ප්‍රජාපතියට කියනවා ප්‍රජාපතිය මාව විතරක් මූලික කරගන්නේ නැතිව ඔබ ඔය චීවරය සංඝයා විශේෂ පූජා කරන්න කියලා. දෙවනි වතාවෙත් ප්‍රජාපතියගේ ඉල්ලීම බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරලා ඇයට පූජාව කරන්න ඕන විදිහ බුදුහාමුදුරු කියා දෙනවා. මේ වෙනකොට ප්‍රජාපතිය කල්පනා කරන්න ඇති මම බුදුහාමුදුරුවා වෙනුවෙන් හදාගෙන සකස් කරගෙන ආපු මේ සිවුර බුදුහාමුදුරුවන්ට පිළිගන්න හිතක් පහළ වෙන්නේ නැති හැටි කියලා ප්‍රජාපතිය කල්පනා කරන්න ඇති. කොයි වෙලෙත් ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේගේ සමීපයේම වැඩ සිටිය ශ්‍රාවකයන් වහන්සේ. මේ කාරණාව දැනගත්තාම තුන්වෙනි වතාවෙත් ප්‍රතික්ෂේප කරන වෙලාවේදී ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට කියනවා භාග්‍යවතුන් වහන්සේ එහෙම කරන්න එපා. ප්‍රජාපතිය ඔබ වහන්සේගේ සුළු අම්මා. ඔබ වහන්සේගේ අම්මා මරණයටපත් වුණාට පස්සේ ඒ මරණයටපත් වුණ වෙලාවේ ඉඳලා මේ සුළු අම්මා ඔබ වහන්සේට මොන විදිහකවත් අඩුපාඩුවක් කළේ නැහැ. අපේ වචනෙන් කියනවා නම් අම්මා මරණයටපත් වුණාම කුඩම්මා කෙනෙක් විදිහට නෙවෙයි ප්‍රජාපතිය ඔබ වහන්සේට සැලකුවේ. ඔබ වහන්සේගේ අම්මා මරණයටපත් වුණාම ප්‍රජාපතිය ඔබ වහන්සේට සැලකුවේ ඔබ වහන්සේගේම අම්මා වගේ. ඒක ගැන තර්කයක් නැහැ. ඉතින් බුදුහාමුදුරුවනේ ප්‍රජාපතිය අද මේ විදිහට මේ චීවරය සකස් කරගෙන ඇවිදින් ඔබ වහන්සේට පූජා කරන්නේ ලොකු බලාපොරොත්තුවක් ඕනකමක් ඇතුවනේ. භාග්‍යවතුන් වහන්සේ කරුණාවන්ත වෙලා ප්‍රජාපතියගේ මේ පිළිගැන්වීම ප්‍රජාපතියගේ මේ පූජාව කරුණාවන්ත සිතින් පිළිගන්න කිව්වා ඇයට අනුකම්පා පිණිස. ආනන්ද හාමුදුරුවන්ට ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා ආනන්ද ප්‍රජාපතිය මගේ සුළු අම්මා. ඇයට තියෙන අතිශය ගෞරවාදරය නිසා තමයි මම තෙවනි වරටත් ඇයට කියන්නේ මේ චීවරය මහා සංඝරත්නය අරමුණු කරගෙන පූජා කරන්න කියලා. ආනන්ද ඔබ දන්නවද ඇයි මම එහෙම කියන්නේ කියලා? ආනන්ද මේ චීවරය පුද්ගලික පූජාවක් විදිහට මට පූජා කළොතින් ඇයට මේ ඔස්සේ ලැබෙන්නට ඕන ඉහළම ඵලය ලැබෙන්නේ නෑ ආනන්ද. ඒක පුද්ගලික පූජාවක් වෙනවා. ඒක පෞද්ගලිකත්වයට බර වෙනවා. ආනන්ද යම්කිසි විදිහකින් ගෝතමියට හිත හදාගෙන මේ පූජාව බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය වෙනුවෙන් කියන අදහස චේතනාව ඇති කරගෙන දෙන්න පුළුවන් නම් ආනන්ද ප්‍රජාපතියගේ මේ පූජාවෙන් ලබන්න පුළුවන් ඉහළම පුණ්‍ය ශක්තිය ඉහළම කුසල ශක්තිය ප්‍රජාපතියට ලබන්න පුළුවන් කිව්වා. ඒ විතරක් නෙවෙයි ආනන්ද ප්‍රජාපතිය මේ චීවරය මහා සංඝයා විශේෂෙහි බුද්ධ ප්‍රමුඛව පූජා කරද්දී සංඝ කියන වචනයට මමත් අයිති වෙනවා මමත් ඇතුළත් වෙනවා ආනන්ද. ඒ නිසා සංඝ කියන වචනයට ඇතුළත් වෙන සංඝ කියන වචනයට අයිති වන මමත් ඒ පූජාවේ අයිතිකාරයෙක් කොටස්කරුවෙක් බවට පත් වෙනවා ආනන්ද. ඒ නිසා මම තෙවනි වරටත් ප්‍රජාපතියට මේ චීවරය සංඝයා විශේෂෙහි දෙන්න කියලා අනුශාසනා කළේ ඒ නිසයි කියලා බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට ඒ වෙලාවේ අනුශාසනා කරනවා. පින්වතුනි ඔබේ ජීවිතය තුළ ඔබට යම්කිසි දෙයක් පිළියෙල කරලා සකස් කරලා මහා සංඝරත්නය අරමුණු කරගෙන පූජා කරන්න පුළුවන්කම තියෙනවා නම්
එතනදී ඒ තුලින් ඔබට වචනයෙන් කියන්න පුළුවන්කමක් නැති මහා බරපතල පිනක් කුසලයක් ජනිත වෙනවා උපදිනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. උන්වහන්සේ කාරණාව සමහර තැනකදී බොහොම ගැඹුරින් පැහැදිලි කරලා දෙනවා. මහා සංඝ නැත්නම් සංඝ මේ වචනයට අයිති වෙන පිරිස මොනතරම්ද? gedara dore දානමාන ආදී පින්කම් කරලා තියෙනවා නම් ඔබ හාමුදුරුවරු කීපනමක් හරි ගෙදරට වඩම්මලා වසරකට එකවරක් හරි ගෙදර දාන ටිකක් ඔබ පූජා කරලා තියෙනවා නම් ඔබ නිතර අහලා තියෙන කාරණයක් තියෙනවා ඒ දානය පූජා කරන වෙලාවේ. දාන පූජාව සිද්ධ කරන්න සංඝසතු කරන්නට කලින් ධර්මානුශාසනාව සිද්ධ කරන භික්ෂූන් වහන්සේ හාමුදුරුවෝ නැවත නැවත කියනවා මේ ආහාර දාණය සකස් කළේ 3 කාලයක මහා සංඝරත්නයට. මේ ඉදිරිපිට ඉන්න හාමුදුරුවරුන්ව ඔබ තියාගන්නේ කාය සාක්ෂි විදිහට. මේ ආහාර දාණේ අයිතිකරුවන් වෙන්නේ මේ වැඩ ඉන්න හාමුදුරුවරු කීප නම විතරක් නෙවෙයි. මේ ආහාර දාණේ අයිතිකරුවන් වෙන්නේ 3 කාලයක මහා සංඝරත්නය. එතනදී තවදුරටත් පැහැදිලි කරනවා 3 කාලයක මහා සංඝරත්නය කොයිතරම් පිරිසක්ද? තථාගත බුදුරජාණන් වහන්සේ ඇතුළුව ආනන්ද නන්ද රාහුල මහා කාශ්‍යප ආදී කොට ඇති කෙලෙස් ඇති නැති සියලුම භික්ෂුන් වහන්සේලා මේ ආහාර දාණේ අයිතිකරුවෝ වෙනවා. ඒ වගේම තමයි අද වර්තමානයේ ලෝකය පුරාවට වැඩ ඉන්න හැමදෙනා වහන්සේමත් අයිති වෙනවා. අනාගතයේ මේ ශාසනයට ඇතුල් වෙන හැමදෙනාමත් අයිති වෙනවා. මේ අයිතිය නැත්නම් මේ වෙන් කිරීම මේ පූජා කිරීම පිළිබඳව කෙනෙකුට හොඳට දැනෙන්න නම් තෙරුවන් පිළිබඳ වැටහීමක් තියෙන්නටම ඕන. තෙරුවන් පිළිබඳ වැටහීමක් නැති කෙනෙකුට මේ පිළිබඳ හිත ප්‍රසාරණය වෙන්නේ නැහැ. හිත දිගෑරෙන්නේ නැහැ. හිත ප්‍රසාරණය වෙන්නේ දිගෑරෙන්නේ බුදුහාමුදුරුවන් වහන්සේ ගැන යම් පමණකටවත් අවබෝධයක් තියෙන කෙනෙකුට. හිත ප්‍රසාරණය වෙන්නේ බුදුරජාණන් වහන්සේ මොන තරම් ගුණස්කන්ධයකින් යුක්ත වුණ කෙනෙක්ද කියන එක ගැන යම් පමණකටවත් දැනුම් තේරුම් ඇති කෙනෙකුට. එවැනි අයට දැනෙනවා මොනතරම් කැපකිරීමක් සංසාර ජීවිතේ බෝධිසත්වයන් වහන්සේ සිද්ධ කළාද කියලා ඒ අයට දැනෙනවා. ඇසල පොයේ දවසේ මහරෑ ඉපදිලා දවසක්වත් නැති තමන්ගේ ලේයින් ඉපදුන දරුවෙක්ව තාත්තා කෙනෙකුට දාලා යන්න පුළුවන්ද කියලා බුදුරජාණන් වහන්සේ ගැන දැනෙනවා අවබෝධයක් ඇති වෙනවා කරුණු කාරණා දන්න කෙනෙකුට. මුළු කිඹුල්වත් නුවරටම අනබෙර යවලා මුළු කිඹුල්වත් නුවරම අනබෙර ගස්සවලා කිඹුල්වත් පුරේ හිටපු රූපයෙන් අගතැන්පත් වුණ යශෝදරාව වගේ කෙනෙක් දාලා එළියට බැහැලා යන්න පුළුවන්ද කියලා අවබෝධයක් ඇති වෙනවා. ඒ පරිත්‍යාගය ඒ අතෑරීම මොනතරම් ශ්‍රේෂ්ඨයිද කියලා කෙනෙකුට හිතෙනවා. ඒ අවබෝධය ඇතුව තමයි ඒ අවබෝධය තියෙන්නට ඕන මේ පිළිබඳ තේරෙන්න දැනෙන්න. සරියුත් හාමුදුරුවෝ ගැන වුණත් එහෙමයි මහා සංඝ කියන කොටසට සරියුත් හාමුදුරුවෝත් අයිති වෙනවා. උදාහරණයක් විදිහට සාරිපුත්ත මහරහතන් වහන්සේ සරියුත් හාමුදුරුවෝ අපිට වඩා කොච්චර ඉදිරියෙන් හිටපු කෙනෙක්ද? උන්වහන්සේ තුල අපිට වඩා මොන තරම් ಗುಣ කදම්බයක් තිබුණද? ඒවත් දැනෙන්න වැටහෙන්න බණ පොතපත කියවන්නටම ඕන පින්වතුනි. ධර්ම ශ්‍රවණය කරන්නටම ඕන පින්වතුනි. ශ්‍රද්ධාව උපදින්නේ ආදර ගෞරවය උපදින්නේ වන්දනමාන කරන්න හිතෙන්නේ බණ පොතපත කියවනකොට ධර්ම ශ්‍රවණය කරනකොට. උන්වහන්සේලාත් තුන පවතින ගුණස්කන්ධය මොනතරම්ද කියලා දැනෙන්නේ ඒ වෙලාවට. එක වෙලාවකදී සරියුත් හාමුදුරුවෝ පිණ්ඩපාතේ වඩිනවා. පිණ්ඩපාතේ වඩිනකොට ඇඟේ රෝගයක් හැදුන එක්තරා මිනිස්සෙක් දුගී මිනිස්සෙක් Tamanට දහවල් කාලේ ලැබුණ බත්පත දිගෑරගෙන අනුභව කරන්න හදනවා. ඒ අනුභව කරන්න හදන වෙලාවේදී සරියුත් හාමුදුරුවෝ ඈත තියාම වඩිනවා මේ දුගී මිනිස්සයා දකිනවා. ඔහුට තිබුණ රෝගයක්. පින්වතුනි ඔහුගේ ශරීරයේ තියෙන මේ අවයව ඇඟිලි නියපොතු පින්වතුනි බලාගෙන හිටිද්දිම ගැලවිලා බිමට වැටෙනවා.
ඒ රෝගයට කියනවා ලාදුරු කියලා. මේ දුගී මිනිසයා Taman දිගෑරගත්ත බත්පත් අනුභව කරන්නේ නැතුව ඈත තියා වඩින සරියුත් හාමුදුරුවෝ දිහා බලාගෙන හිටියා. මොනතරම් ප්‍රියමනාප දේහයක්ද? මොනතරම් ප්‍රිය උපදවන මුහුණක්ද? මොනතරම් කරුණාවන්ත පෙනුමක්ද? මොනතරම් සංවර ගමනක්ද? ඕනම කෙනෙක් අපිව ජීවිතේ මුලින්ම මනින්නේ බාහිරින්. අපි අඳින පළඳින එකෙන් මිනිස්සු අපිව මනිනවා. ඒක වෙනස් කරන්න බෑ පින්වතුනි කාටවත්. ඒ නිසායි බුදුහාමුදුරෝ දේශනා කරන්නේ සේකියාවලදී භික්ෂුව සිවුර ඇඳිය යුතු පිළිවෙල. අපි කන බොන විදිහෙන් මිනිස්සු අපිව මනිනවා. ඒක වෙනස් කරන්න බෑ කාටවත්. ඒ නිසායි බුදුහාමුදුරෝ සේකියාවලදී දේශනා කරන්නේ ආහාර පාන කන බොනකොට අනුභව කරන වෙලාවේදී කොයි විදිහටද පවතින්නට ඕනේ කියලා. භික්ෂුවට හිස රැවුල් බාලා සිවුර හරියට පොරවල වඩින්න කිව්වා. අප්පසානන්වා පසාදාය නොපැහැදුන අයගේ අපැහැදීම තියෙන අයගේ ප්‍රසාදය ඇති වෙන්නේ එතකොටයි. මේ දුගී මිනිසයා දකිනවා සරියුත් හාමුදුරුවෝ ඈත තියා වඩිනවා. ඔහුට Taman දිගෑරගත්ත බත් ටික අනුභව කරන්න හිතුනේ නෑ. බලන්නකො කෙනෙකුගේ බාහිර පෙනුම තව කෙනෙකුගේ හිත මොනතරම් නම්‍යශීලී කරනවද? මේ දුගී මිනිසයා ලාදුරු රෝගෙන් පෙළෙන ලාදුරු රෝගෙන් පීඩා විඳින මේ මිනිසයා බත්පත නැවත ආපහු වැහුවා. බත්පත නැවත ඇකුළුවා. අකුරල ඔහු කල්පනා කරනවා මම හැමදාම උදේ දවල් රැ තුන් වේලම අනුභව කරනවනේ. මම දුකියෙක් තමයි, මම ලෙඩෙක් තමයි. නමුත් මට අනුකම්පා කළ මිනිස්සු තුන් වේල කන්න මට දෙනවනේ. මට කවදාවත් ඉඩ ලැබිලා නැහනේ. සංඝයා වහන්සේ කෙනෙකුට, මහා සංඝරත්නයට අයිති වෙන කෙනෙකුට, බුද්ධ ශ්‍රාවකයන් වහන්සේ නමකට දාන ටිකක් පූජා කරන්න මට කවදාවත් හිතිලා නැහනේ. මට කවදාවත් එහෙම ඉඩක් ලැබිලා නැහනේ. ඒ නිසා මේ දුගී මිනිස්සයා හිතනවා අනේ අද මට මේ බත්පත නැත්නම් මේ බත් පාර්සලය මේ වඩින භික්ෂුවට පූජා කරන්න තියෙනම් ඒක මොනතරම් වටිනවද? මේ දුගී මිනිස්සයා සරියුත් හාමුදුරුවන් තමන්ගේ ළඟට වැඩම කරාම තමන්ගේ අතේ තිබුණ බත්පත පූජා කරනවා. එතනදී ඔහුගේ අතේ තියෙන ඇඟිල්ලක් හැලෙනවා බත් පාත්‍රයට. සරියුත් හාමුදුරුවෝ ඇඟිල්ල පාත්‍රයෙන් අයින් කළා එතනම ළඟ තිබුණ රුකක් මුල වැඩ ඉඳගෙන අර දාන ටික අනුභව කරා, දාන ටික වැළඳුවා. අර මනුස්සයාට පුදුම සතුටක් ඇති වුණා. බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලා මොනතරම් ගුණධර්ම වලින් යුක්ත වුණ පිරිසක්ද? ඔහු කල්පනා කරනවා සරියුත් හාමුදුරුවෝ මොනතරම් ගුණයකින් යුක්ත වුණ කෙනෙක්ද? පින්වතුනි, බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය අරමුණු කරගෙන දන්පැන් පූජා කරන ඔබට මේ දේවල් දැනෙන්නේ, වැටහෙන්නේ බුදුහාමුදුරුවෝ ගැන, ශ්‍රාවක සංඝරත්නය ගැන අහලා දැනගෙන තේරුම් අරගෙන ඉන්න ඕන. දානි පූජා කරද්දී කොයි වෙලාවකදීවත් ඔබ කියන්න එපා මේ මාළුව මේ හොද්ද මම හැදුවේ හාමුදුරුවෝ වෙනුවෙන්මයි කියලා. මේ තෙබුකොළ මැල්ලුම මම හැදුවේ ලොකු හාමුදුරුවෝ වෙනුවෙන්මයි කියලා. එතනදී අර කියන සාමූහිකත්වයේ ඉවත් වෙලා පුද්ගලිකත්වයට හැරෙනවා. ඔබ කරන සෑම දෙයක්ම කරන්න ඕන මම මේ තෙරුවන් අරමුණු කරගෙන මහා සංඝරත්නය උදෙසා කරන වත් පිළිවෙත් කියලා කල්පනා කරගෙන ඔබට පින් කුසල් සිද්ධ වෙන්නේ එතකොටයි. gedara තියෙන gedara ගහේ කෙසෙල්ලවරිය අඹ ගෙඩි ටික කඩාගෙන පන්සලේ කඩුල්ලෙන් ඇතුල් වෙනකොට හිතන්න මහා සංඝරත්නයට පූජා කරන්නයි මම මේ යන්නේ කියලා. මහා සංඝරත්නය කියද්දී ඔබට ගොඩක් දේ දැනේවි. ඒ නිසා පින්වතුනි, අවබෝධයේ ඇතිව අපි මේ පින් කුසල් කරන්න ඕන කියලා බුදුහාමුදුරුවෝ මහා ප්‍රජාපතියට අනුශාසනා කරනවා. ඒ නිසා දන්පැන් පූජා කරන සෑම වෙලාවකදීම ඔබත් ආර්ය මහා සංඝරත්නය අරමුණු කරගෙන දන්පැන් පූජා කරන්න. එවිට ඔබට තුලින් මහා කුසල සම්පත්තියක් ජනිත වෙනවා. අද දවසේ ඔබේ සියලු කටයුතු කාරණා යෙහින් සිද්ධ වේවා. පින් කුසල් සිද්ධ කරන්නට ඔබට වඩා චිත්ත ශක්තිය පහළ වේවා. තුනුරුවන් සරණින් සුවපත් වේවා කියලා අපි ඔබට මේ වෙලාවේ ආශිර්වාද ප්‍රාර්ථනා සිද්ධ කරනවා.